Taiwan. Itu pun anu tu orang, abe anu mah mah dengan kata kata dia sama dia. Minas dia kau mesti kan dah sekarang ni. Me Madibar ni element ter, api mata wajah gunanya kita, mata gunanya gua. Jangan ini tapi main raja paksa tu, sebab tahu jangan tu tu re, jangan ini macam sudu sudu mat. Nici dia bahar gaya tino, tahun ni nici dia bahar gaya tino. Ewang gimana, api ini pat kerja biasa, anda pun biasa, anu gua. Me Madibar ni pernah tu macam dia macam tu ni. दस दासे नवंबर मासे धाना में इधर पसुके ये तारक देखा पहले ली आन लोगों व्यवस्था व मतलब बदनाम वो तारक देखा ये व्यवस्था वो तारक वाले बिल्कुल रखने ये निशा माइंड राज्य पक्ष में जुबा ममा तारक आवियोगे पितू बाग हिला शेष तारी करने होर रहा से मातृक लाभार्थ तमा में होर मैतिवार ने बहुत करने दाय यह अवस्था वेदी मंग अनावे की अक्करुआ माइंड राजपक्ष नेतुमा में करण्डे तमंगे में दूरे देदास विश्व दक्षवा दरी में तिबेना अपुरा अभिलाषक सपुरा कहीं मत किया मामा बंदरनायक सामान्य सारावे अपे रतन स्वामीनाथ से एक का सकास करो को धान में सांसदों ने विपत्त करने वाले सनान करुआ माइंड राजपक्ष � मैं संसोधन कर ला जनात्र दूर हैं देदास दासे नवंबर मास साम कामियों इवत्व याद गया इसे करने न तम इतुमा एक करने तमंगे अति दैनी तंधाव निसाकिया मां सनार करवा सोमित स्वामी निवासर मां आवंतने कर ला एक दास पंची जनता विश्राम मां सनार करवा मैं दैनी तंधाव इन करने कर स्वामी निवासर हमें क्यों तन्ना जायती सोपो तन्ना जायती बाया तन्ना विक्रमुत्तस नत्ति सोपो कुतो बाय ग्रामन धर्म पर देखिवा ये तन्ना में करने दे निशा माइंड राजपक्ष का सोग क्या कहती है ना बाय कहती है ना ये वाक्यों मिनासे कहते हैं ना दें माइंड से आपे वाइट सेवा में तुम्हारी इधर पास इधरी बात ना दर मांग इधर कर वो अनावे के दर साथ साथ लेगने आना दर में सो के इतुमात साथ साथ लेगने आना मितुरे क्वासे इधर उनमें उपदेश बाहर आ रखे ना में आंध्र प्रो व्यवस्था अनुकूल और क्या कराना में किसी हम सो के कुछ बैक पर माइंड राज पक्ष में इतुमात होगे पावल का ऐतिहासिक नहीं पावल का साम काम युवन ये राते तक करो तो आगे आजे ऐसी मामा शुरू करो देखा सलाह करना दें माइंड्स पाल सिर्फ ना इसे को अमित तुम्हारे इतने करते नहीं लगती हैं ने सिर्फ पक्ष सामग्र में दाना में भी सांस हो देने प्रदान वसे क्रियात्मक क्रीम एक है इधर आप ही माइंड राज्य पक्ष में भी तुम्हारे इतने इंद्रिपत करो मायतिपाल से सेना इधर पर अमित तुम्हां दान दान भी क्या कर सके इलियार कर दिए ना मैं संसोधने अपनी सकास कर लगी ने दम कावे एक ये बावे सुरक्षित हैं करी ना ये वाके में बाउद्ध आगे मतलब प्रभु का स्थान है देना ये सिर वगैरह की आरक्षा कराना ये वाके में लंकावे जनता वगे परमात्मा से आरक्षा तीन दैनिक दैनिक आधार पत्रों ना में नहीं योजित व्यवस्था माइंड पाल सिस्टम अभी इतपु अभी तुम्हारे करना आंध्र प्रमुख संसोधन सिल्वेन ने एक ही बार इतने पता है नहीं तेरा नीति का तकरीबन वर्षे एक हम सलाह करने गए थे एक संपूर्ण वर्दी माइंड पाल सिस्टम अभी तुम्हारे इतने पहले तुम्हारे मैं मायत्री पाल नेक्स्ट आव रटक किए ने के पहले सनात कर दिए ने इतुमा आधास कराने सोमित स्वामी निवास की योजना सा मैं दाहना में निशान सोधने रियात्मक के लिए मतलब विषद बने किसी वक्त हुए एक ना इनिशा मैं सिद्ध कराने जाने आलू का मर्यादा सांसोधने रटे एक ये बार बैठे किसी में अवैध सिद्ध
කිසිම වෙනත් අයුරකින් රටට අගතියක් වෙන දෙයක් මේ සංශෝධනයේ සිදු වෙන්නේ නැහැ කියලා මම වගකීම සඳහන් කරනවා මේ ස්ථානයේදී. මොකද අපේ පිළිබඳ පැහැදිලි අවබෝධයක් මේ සම්බන්ධයෙන් තිබිය යුතුයි. දැන් අනිත් පැත්තෙන් ගත්තොත් මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ මේ ලෝ දිනන මග යනුවෙන් සඳහන් කරලා තියෙන එකේ ව්‍යාකූල දෙයක් සඳහන් වෙලා තියෙනවා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පිළිබඳව. දැන් මෙතන කියලා තියෙන්නේ ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයක් පිටවනයි කියලා. ඒ කියන්නේ එතුමා අදහස් කරන්නේ අලුත්ම ව්‍යවස්ථාවක් ගේන්න. ඊට පස්සේ ඒක ජනමත විචාරණයකින් අනුමත කරනවා කියලා. ඒ කියන්නේ මේ වගේ ජනමත විචාරණයකින් අනුමත කරනවා කියලා. ජනමත විචාරණ කියන එක මේ ලංකාවේ කිලිටි සම්ප්‍රදායක් ඇද්දයක්. දේහාජාදර මැතිතුමා අර පාර්ලිමේන්තුවේ කාල සීමාව දෙකකට තව දහයකට ජනමත විචාරණයකින්. මොකද ජනමත විචාරණයකදී විරුද්ධ පක්ෂයක් නැහැ. අන්න ඒකයි කරන්න සිද්ධ වෙන්නේ. දැන් මෙතෙන් අදහස් වෙන්නේ මහින්ද රාජපක්ෂ මැතිතුමා මේ පාර ඡන්දයෙන් පත් වුණොත් එතුමා මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සම්පූර්ණයෙන්ම පැත්තකට දාලා ජනාධිපතිගේ දූර කාලයේ හැකියාවන් දීර්ඝ කරලා පාර්ලිමේන්තුවේ දූර කාලයේ හැකියාවන් දීර්ඝ කරලා අලුත් ව්‍යවස්ථාවක් කියන දෙයක් මේ රටේ ජනතාවට පටවන්නයි මේ මහින්ද චින්තන යන්නේ අදහස් ගන්න. නැත්තම් මේ කියන යෝජනාවට කිසිම තැනක් නැහැ. ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලයක් කියනවා. ඒ මණ්ඩලයෙන් අනුමත කරපු දේ පාර්ලිමේන්තුවට යොමු කරලා ඊට පස්සේ ජනමත විචාරණයක් පවත්වන එක තියෙනවා. දැන් මේක ගන්න පොඩාව. පැහැදිලිවම වකිණේ කියනවා මේ එතුමා කියන්නේ පොඩාව. එතුමාට ඇත්ත වශයෙන්ම සද්භාවයෙන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය කරන්න තිබුණා නම් මේ 19 සංශෝධනය එදා අපි ඉදිරිපත් කළා. එදා ඔහුගේ අතටපත් කළා. මේ සම්බන්ධයෙන් බැසිල් රාජපක්ෂ මැතිතුමත් සමග අතුරුලේ රත්න ස්වාමීන් වහන්සේත් මමත් සාකච්ඡා කරත්වා. ඒ බැසිල් රාජපක්ෂ මැතිතුමා මේ සම්පූර්ණයෙන් ඉතුරු වුණා. හැබැයි සතියකින් පස්සේ මේ මැතිවරණය අපේ රටට ආවා. ඒ කියන්නේ මහින්ද රාජපක්ෂ මැතිතුමා බලාපොරොත්තු වෙන්නේ මේ ඡන්දයෙන් ජයගත්තොත් ඔය ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා කියන එක සම්පූර්ණයෙන්ම අතුගාලා දාලා එතුමාට අවශ්‍ය පරිදි ව්‍යවස්ථාවක් කියන දෙයක් ස්ථාපනය කරලා එතුමාට අවශ්‍ය පරිදි හැකියාවන දුර කාලයක් ගත කිරීමලත් පසුව එතුමාගේ පුත්‍ර රත්නයේ දරණාදීට මේ බලය කරගන්න තමයි එතුමා අදහස් ගන්නෙ. නැත්තම් මේ මැතිවරණය පැවැත්වීමට කිසිම අවශ්‍යතාවයක් නැහැ. නීති යටතේ මහින්ද රාජපක්ෂ මැතිතුමාට බලය තිබුණා 2016 නොවැම්බර් මාසේ 19 වෙනකම් පාලනය කරන්න. ඒක අතහැරලා දාන මේ මැතිවරණය පවත්වන්නේ කෙසේ හෝ ජයග්‍රහණය කරලා මේ ව්‍යවස්ථා සම්පූර්ණ පයින් ගහලා තමන්ගේ පූර්ණ ඒකාධිපති රාජ්‍ය මේ රටේ පිටවන්න. අපි බොහොම ස්තුතිවන්ත වෙනවා, කෘතඥ වෙනවා. අපේ වෛද්‍ය රාජසිංහත් මහත්මයා මට මතකයි ඔය යෝජ මේ ප්‍රකාශනය කරපු දවසේ මයිතින් පස්සේ දවසේ මම කතා කරලා කිව්වා මම දැනගත්තා දැන් ඕක කඩාගෙන එනවා, මේ කොටස කඩාගෙන එනවා. එතුමා මගේ නීති ප්‍රශ්නයක් ඇහුවා. නීති ප්‍රශ්න මම පිළිතුරු දෙලා කිව්වා දැන් ඔබතුමා ඕම් පිළිතුරු මාර්ගයට පිවිසෙනවා, අපි ඒ මාර්ගයට අපි සම්පූර්ණ සහාය දෙනවා. මම බොහොම සන්තෝෂ වෙනවා රාජසිංහත් මහත්මයාත් වෛද්‍ය රාජසිංහත්මයාත් ඒ සියලු සුභවාදී ජාති හිතයි ශිපිරිස එක්ස්ප්‍රස් වෙලා මේ අරගලයේදී අපි මේ ඒකාධිපති ව්‍යුහයට විරුද්ධව ඉඳ ගැනීමයි. මට ශක්තියක් නැහැ මේ සැපට සහභාගී වෙන්න. ඒ නිසා මම හැකි ප්‍රබලෙන් මේ මේ සරණට සහාය දක්වන මට අනුතරක් සකවන්න මේ මහින්ද රාජපක්ෂ මැතිතුමා කියලා තියෙන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ආවොත් මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයේ කියන එක සම්පූර්ණයෙන්ම අවසන් වෙන බවට අපිට සාධක කළ කියන්න පුළුවන්. මොකද ප්‍රජාතන්ත්‍රවාදී පාලනයක තුමාට පවත්වන යාම තවුරු දෙකක් තියෙනවා. ඒ දෙක පයින් ගහ කරන්නේ ඊට වැඩිය අර තණ්හාවෙන්ම ඊට වැඩිය ලබා ගන්නයි තුමා ඒ අදහස් ගන්න ඒ ප්‍රයත්නේ අපි කෙසේ හෝ පරාජය කළ යුතුයි කියලා මම මෙතන සඳහන් කරනවා.